අයුබෝවන් ඔයාලා සියලු දෙනාට. ඉතින් අද අගෝස්තු මාසේ 12 වෙනිදා මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ රෑ 7ට විතර. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු අද දවස තුල, ඒ කියන්නේ අගෝස්තු මාසේ 12 අද දවස තුල මගෙන් ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඉගෙන ගනිපු ළමයි. මම හරහා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් බයිනෑන්ස් කියන ප්ලැට්ෆෝම් එක තුල කරන්න ඉගෙන ගනිපු ළමයි අද දවස තුල කොච්චර විතර මුදලක් හෙව්වද? එයාලගේ වැඩ කොහොමද? සල්ලි හෙව්වද? මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කරලා දවසකට කීයක් විතර හොයන්න පුළුවන්ද? ඔය දේවල් අද වීඩියෝ එකෙන් බලමු. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වේවි. මොකද බයිනෑන්ස් කියන ප්ලැට්ෆෝම් එක තුල ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඔයා ඉගෙන ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක බැලුවොත් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්, මේක කරොත් මටත් ගොඩ යන්න පුළුවන්ද කියලා. ඒක නිසා වීඩියෝ එක අවසානයේ වෙනකම් බලන්න. ඒ වගේම අපි ලබන සතියේ ඔයාලට නොමිලේ ඔන්ලයින් වර්ක්ෂොප් එකක් කරනවා, අන්තර්ජාලයෙන් මුදල් හොයන්න පුළුවන් ඔන්ලයින් බිස්නස් ගැන. ඉතින් මේ නොමිලේ කරන ඔන්ලයින් වර්ක්ෂොප් එකට ඔයාත් ඇවිල්ලා දෙයක් ඉගෙන ගන්න කැමති නම් අපේ ප්‍රී වට්ස්ඇප් ගෲප් එකේ ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඔයාට පුළුවන් ඒ ලින්ක් එකෙන් අපේ ගෲප් එකත් එක්ක එකතු වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ කතා කරා ඇති, අපි බලලා ඉමු සජීවීව අද දවස තුල මගෙන් ඉගෙන ගනිපු ළමයිගේ සාර්ථකත්වය. ඉතින් මේ තියෙන්නේ මගේ WhatsApp account එක, ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ WhatsApp account එකේ මේ උඩින්ම ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ අපි අන්තිමට ඉවර කරපු batch 12ක ළමයි ඉන්න group එක. මේ group එකේ ළමයි ඉන්නව 800ක් විතර. මේ බලන්නකෝ 882ක් ඉන්නව මේ group එකේ ළමයි. ඉතින් මේ ළමයිගේ අද දවස තුල එයාලගේ වැඩ, එයාලා කොච්චර විතර මුදලක් අද දවස තුල හෙව්වද කියලා අපි බලලෙමු. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ දැන් වගේ 157ක ප්‍රොෆිට් එකක් කරලා තියෙනවා. ඊට පස්සේ 131ක්. ඉතින් මේ බලන්න ඩොලර්ස් 18ක් මෙතන හොයලා තියෙනවා. ඩොලර්ස් 18ක් සහ තව 3ක්. USDT 18ක් සහ USDT 3ක් එතන තියෙනවා. USDT 20කට වඩා වැඩියෙන්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් ගත්තොත් අද දවස තුල මෙයාගේ ආදායම රුපියල් 6000ක්. ඊට පස්සේ මෙතන තියෙනවා තව ළමයෙක්ගේ පොඩි පොඩි ප්‍රොෆිට්. මේ බලන්න දවසකට ඩොලර් 1ක් හෙව්වත් ඇති. ඩොලර් 1ක් කියන්නේ රුපියල් 300ක්. මාසෙට රුපියල් 10000ක වගේ අමතර ආදායමක් හොයන්න පුළුවන්. ඉතින් මේ පොඩියට කරන ළමයි ඉන්නව, පොඩි මුදලක් දාලා ට්‍රේඩ් එකට මේ විදියට පොඩියට පොඩියට හෙමින් ගමනක් යන්නත් පුළුවන්. හරිද? ඉතින් මේ බලන්න තව ළමයෙක්ගේ අද දවස තුල ආදායම ඩොලර්ස් 16යි, USDT 16යි. ඒ කියන්නේ රුපියල් 4800ක් 5000ක් වගේ හොයලා තියෙනවා අද දවසේ. ඉතින් මේ වගේ මුදලක් දවසකට පැයක් වගේ කාලයක් වැඩ කරලා ඔයාට හොයන්න පුළුවන් මෙන්න මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන දේ මුල ඉඳන් ඉගෙන ගත්තෝ. ඉතින් බලන්න 178ක් ඉත 100 144ක් මේ බලන්න තව ළමයෙක් ඔයාට බලා ගන්න පුළුවන් පොඩි පොඩි ගණන් දාලා හයි ප්‍රොෆිට් කරලා තියෙනවා මේ විදියට. මෙතන ඩොලර්ස් තියෙනවා 12ක් විතර. ඒ කියන්නේ රුපියල් 3600ක් විතර හොයලා තියෙනවා අද දවසේ. ඊට පස්සේ මේ ඇනලයිසින් දාලා මේ පේනවනේ අපේ ළමයි ටීම් වර්ක් එකක් විදියට, ටීම් එකක් විදියට වැඩ කරනවා. ලංකාවේ හොඳම ටීම් එක ඉන්නේ මෙන්න මේ ගෲප් එකේ. ඉතින් බලන්න මෙන්න බලන්න එක ළමයි. ඔයාට බලා ගන්න පුළුවන් රුපියල් 120000ක මුදලක් හොයලා ඒක බැංකුවටම අරගෙන තියෙනවා මේ විදියට. ඔයාට මේක සජීවීව මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බලන්න මට තෑන්ක් කරලා මැසේජ් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ළමයි ඇනලයිස් කරලා දාලා තියෙනවා මේ විදියට 106යි. මේ අද දවසේ ටික පෙන්වන්නේ, තාම මේ අද දවසේ ටික පෙන්වන්නේ 100 124යි. ඊට පස්සේ මෙතන ඉඳන් ඊයේ දවසේ ටික මෙන්න බලන්න 131යි, 101යි, 157යි. මේ ඊයේ දවසේ ඩොලර් 7ක් හොයලා තියෙනවා. හරි, ඉතින් මේ විදියට ඔයාලටත් පුළුවන් මේක හරියට ඉගෙන ගත්තොත්, මේකේ ඔයාලා ඉගෙන ගන්න ඕන ළමයි මාකට් එකක් හරියට ඇනලයිස් කරන විදිහ. ඉතින් බලන්න මෙන්න බලන්න ගැහැණු ළමයෙක් ඔයාලා බලා ගන්න පුළුවන් රුපියල් 54000ක් හොයලා තියෙනවා එයාගේ මාසේ ආදායම විදියට. ගෙදර ඉන්න ගමන් මෙයා ගෙදර ඉන්න ගර්ල් කෙනෙක්, ගැහැණු ළමයෙක්. එයා ගෙදර ඉන්න ගමන් රුපියල් 54000ක් වගේ හොයා ගන්නවා ෆෝන් එකෙන් දවසකට පැයක් විතර මහන්සි වෙලා මම උගන්නපු දේවල් වලින්. ඉතින් ඔබටත් හරියට ඉගෙන ගත්තොත් මේක කරන්න පුළුවන්. ඉතින් ඔයා මාකට් එකක් ඇනලයිස් කරන්න, මේ විදියට හරියට ඇනලයිස් කරන්න ඉගෙන ගන්න තමයි ඕන. මේක අපි මුල ඉඳන් බිඳුව මට්ටමේ ඉඳන් උගන්නනවා. කිසිම බේසික් නොලෙජ් එකක් තියෙන්න අවශ්‍ය නැහැ. රුපියල් 6500ක් වගේ මුදලට ඔබට ඉගෙන ගන්න පුළුවන් සම්පූර්ණ පාඨමාලාවම කරන්න පුළුවන් 6500ක් වගේ පොඩි මුදලට. එතකොට රෙජිස්ටර් වෙන්න කැමති නම් අපි මේ මාසේ 25 වෙනිදා අගෝස්තු 25 අලුතින්ම බැජ් එකක් පටන් ගන්නවා බිඳුවේ ඉඳන්. එතකොට මේ බැජ් එකට සෙට් වෙන්න පුළුවන් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා. අදම
ඔයාගේ ශීට් එක වෙන් කරගන්න අපි ළමයි 50 දෙනෙක් විතරයි ගන්නේ තව 35 දෙනෙක්ට chance එක තියෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඉතින් මේ බලන්න අපේ ළමයිගේ ප්‍රොෆයිල්. ඒ වගේම අපේ channel එකට ගිහිල්ලා බලන්න ඕන තරම් අපේ වැඩ සජීවීව අපි දාලා තිනවා. අපිට කිසිම දෙයක් හංගන්න නැහැ. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඔයාලා register වෙනවා නම් මට message එකක් දාන අනිවාර්යයෙන්.